කට්ටිය මොකද වෙන්නේ මචං, අද බලන්න ආවේ මං උස්සපු ඇක් එක. හරිද? දැන් ඒක තමයි බලන්න යන්නේ. දැන් මචං දැන්ට අපි ආයෙ සෙට් එකක් ගේන්න යන නිසා මේ ඇකවුන්ට් එකෙන් තමයි සෙල්ලම් කරන්නේ. හරිද? මට ඇකවුන්ට් එක ගන්නත් හිතෙන්නේ නෑ බං. ඇකවුන්ට් එක වියදම් කරා වැඩි මං ගේම් එකට. හරිද? හිතුනොත් ගන්නවා මේ ඇකවුන්ට් එක. මේක තමයි දැන් ප්ලේ කරන ඇකවුන්ට් එක. හරිද? දැන් මං මගේ පරණ උස්සපු ඇකවුන්ට් එක බලන්න. හරිද? යා මචං මේ තමයි මචං පැයකට කලින් ඔන්ලයින් ඉඳලා තියෙනවා. මේක තමයි ඇකවුන්ට් එක. ලෙවල් 72 තියෙනවා, ලයික් 15,000 ගාණක් තියෙනවා මේ වෙද්දි. CS පැත්තේ ඩයමන්ඩ් 1 ගහලා BR පැත්තේ ඩයමන්ඩ් 1 ප්ලේ කරන්නේ. ඇකවුන්ට් එක නම් විකුණලා තමයි. මේක පිස්සුවක් කරලා උස්සපු එක විකුණලා ඌ ඒ විකුණලා ගත්ත එක තව එකක් විකුණලා තමයි තියෙන්නේ. හරිද? දැන් දෙමළද මන් දන්නේ නෑ, කොල්ලෙක් තමයි දැන් මේක පාවිච්චි කරන්නේ. තව පැත්තට ගියොත් මචං මේ මෙච්චර තමයි මචං තියෙන්නේ. ඉන්නේ පරණ ඇක් එක මචං, ඒක ඉස්සුවා. ඉතින් මුකුත් දාන්න ඇකවුන්ට් එක නම් දැන් තියෙන එක කනවා. මං කෙලින්ම කිව්වොත් මූ දැන් තියෙන ඇකවුන්ට් එක කනවා. මේ සෙල්ලම් කරලා නෙවෙයි, පොඩ්ඩක්වත් සෙල්ලම් කරලා නෑ මචං. මේ ඒක එක මැක්ස් මචං, ඒකේ. ස්කා මේ වන් පන්ච් මෑන් ද අරවල් ඔක්කොම තිබ්බා මචං. සෙල්ලම් කරන්න නැහැ මචං, ඇකවුන්ට් එක බල්ලට දාලා බං. මම දැන් ඉතින් දුකයි ඉතින් මං සෙල්ලම් කරන කාලේ නම් මේ වෙපන් රීජන් එහෙම අල්ලලා තිබ්බා. දැන් මචං ඇකවුන්ට් එක ඉස්සුවෙන් පස්සේ මෙහෙම තමයි තත්ත්වය මචං. ළඟම ඉන්න එකෙක් තමයි ඉස්සුවේ මාත් කියන්නේ මචං. ළඟම ඉන්න එකා වුණත් විශ්වාස කරන්න එපා මචං. හරිද? පේනවනේ මචං මේ පළවෙනි ඇකවුන්ට් එක නෙමෙයි මචං, මීට වඩා වටින ඇකවුන්ට් උස්සලා තියෙනවා. මේවත් මොනවද බං ඒවත් එක්ක බලද්දි මේවා මේ 20,000කට 25,000කට ගත්ත ඒවා නෙමෙයි බං. මේවා නෙමෙයි බං. ඒකත් මේක 25,000කට ගත්තේ, ඒකත් මේක නෙමෙයි ගන්න ගියේ. ගත්තේ මේක. ගන්න ගියේ 4 Max එකක්, අන්තිමට ගත්තේ මේ 1 Max එක. අන්තිම දේ ඉතුරු සල්ලි හම්බුනේ නෑ. ඒ එහෙම තමයි වුනේ බං. ඒ තමයි ගේම් වල සල්ලි වියදම් කරන්නේ එහෙමයි. අන්තිමේදී මට මුකුත් නැහැ. මේක තමා තත්ත්වය මචං. තත්ත්වය මේක තමයි. දැන් ඉතින් සෙල්ලම් කරන්න මේ බලන්න සුපිරි ඇකවුන්ට් එක. මං ඉවෝ ගන්න නැත්තම් නෙමෙයි. පේනවනේ. ඇකවුන්ට් එක ගන්න හිතෙන්නේ සල්ලි අපරාධ නිසා වියදම් කරන්න. Paciência é uma virtude. මේකෙත් තමයි සෙල්ලම් කරන්නේ මම. හරිද? A paciência é uma virtude. මේ වීඩියෝ එක මගේ පරණ මං ඒ කාලේ ගහපු ඒ ඇකවුන්ට් එකෙන් ඒ කාලේ ගහපු වීඩියෝ ටිකකුත් දාන්න. හරිද? එහෙනම් මචං අදට මේ වීඩියෝ එක නතර කරමු. හරිද? මට පෙන්නන්න ඕනේ නිකන් ඔය YouTube account එක පාළුවට යනවනේ බං. ඒකයි. ලයික් කරපන්, ෆලෝ කරපන්, ෆලෝ කරන් සබ් කරපන්, ෂෙයා කරපන්. අඩෝ ලයික් එකක් දාපන්. මේ වීඩියෝ දානවා එක දිගට ලයික් අඩුයි බං, වීව්සුත් අඩුයි. උඹලා බං දැක්කේ නැතුව වගේ යන්න එපා බං, ලයික් කරපන්කෝ. මට තව වීඩියෝ එකක් දාන්න ආසාවට බං. මොනවාද බං? A paciência é uma virtude. යාළුවෝ නේද බං, මේ පොඩි සපෝට් එකක් තියන්කෝ බං. එහෙනම් මචං අදට වීඩියෝ එක ඉවරයි මචං. යනවා. පස්සේ තව අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් කොල්ලෝ අපි කැපුණා. ලොව කෝ මගේ සිත දුනී ප්‍රේමී.